හායි යාළුවනේ මං අද හදන්න යන්නේ රස බ්‍රවුනි රෙසිපි එකක්. ඉතින් ඒකට ඕන වෙනවා බටර්, කොකෝ පවුඩර්, sugar, තව කෝපි චුට්ටක්, බිත්තර, වැනිලා, ලුණු, ඒ වගේම තව චොකලට් චිප්ස් සහ පිටි. ඉතින් මේ ප්‍රමාණයන් එක මම ඔයාලට කියන්නම්. බටර් ඕන වෙනවා කප් එකක් නැත්නම් ග්‍රෑම් 226ක්. කොකෝ පවුඩර් ඕන වෙනවා කප් 4න් 3ක්. ඒ කියන්නේ ග්‍රෑම් 75ක්. sugar ඕන වෙනවා කප් 2ක්. ඒ කියන්නේ ග්‍රෑම් 400ක්. ඊළඟට instant espresso. කෝපියම නෙමෙයි. ඔයාලට ගන්න පුළුවන් Nescafe ඒ වගේ espresso ජාතියක්. එකෙන් ඔයාලට ඕන වෙනවා එක තේ හැන්දක්. තව ඕන වෙනවා බිත්තර. බිත්තර 3ක්. මේ බිත්තර 3 ගන්න ඕනේ අපි room temperature එකේ තියලා. ඒ කියන්නේ ෆ්‍රිජ් එකෙන් ගන්නවා නම් ඒ බාග්කට කලින් එළියෙන් තියන්න කේක් එක හදන්න කලින්. තව අපිට ඕන වෙනවා වැනිලා. වැනිලා ඒත් තේ හැන්දක්. තව ඕන වෙනවා ලුණු තේ හැන්දි භාගයක් ඕන වෙනවා. තව ඕන වෙනවා චොකලට් චිප්ස්. චොකලට් චිප්ස් ආට ගන්න පුළුවන් ඔයාගේ කැමැත්ත අනුව. මේ රෙසිපි එකට හොඳටම ෆජී බ්‍රවුන් එකක් විදිහට ගන්න ඕන නම් ඔයාට කෝප් එකමාරක් ග්‍රෑම් 75ක් ග්‍රෑම් 270ක් වගේ ඕන වෙනවා. එතකොට පිටි ගන්න නම් කප් එකක්. ඒ කියන්නේ ග්‍රෑම් 120ක් තමයි ඕන වෙන්නේ. ඉතින් කේක් එක හදන්න පටන් ගන්න යන්නේ. ඔක්කොටම කලින් අපි බටර් එක මෙල්ට් කරගන්න ඕනේ. බටර් එක හොඳට මෙල්ට් කරගෙන හොඳට දිය වුණාට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා කොකෝ පවුඩර්යි අපේ සුගර්යි. ඔයා මෙතන සුගර් ගන්නකොට හොඳට බ්ලෙන්ඩ් කරලා ගන්න. ඒක තමයි අපි ග්‍රැජුලේටඩ් සුගර් කියලා කියන්නේ. ඊට පස්සේ ස්ට්‍රේනර් එකකින් කොකෝ පවුඩර් එකයි සුගර්යි දෙකම කලවම් කරලා හොඳට මෙන්න මේ විදිහට ස්ට්‍රේනර් එකෙන් හලා ගන්නවා. ඒ අතරේ අපිට එකතු කරගන්න පුළුවන් අර ඉන්ස්ටන්ට් එස්ප්‍රෙසෝ එක. ඒකත් එකතු වුණාට පස්සේ ස්ට්‍රේනර් එකෙන් හොඳට හලා ගන්නයි තියෙන්නේ. ඉතින් මේ විදිහට හලා ගත්තට පස්සේ ස්ට්‍රේනර් එකෙන් ඉතුරු වෙන්න පුළුවන් ඔයාගේ සීනි කැට ග්‍රැජුලේටඩ් උනේ නැති ඒවා. ඒ කියන්නේ බ්ලෙන්ඩ් වුනේ නැති ඒවා. ඉතින් ඒ ටික අපි එකතු කරගන්නේ නැහැ රෙසිපි එකට. ඒ ටික අපි අයින් කරලා ඕනනම් ඔයාලට පුළුවන් මේක ආයෙ බ්ලෙන්ඩ් කරගෙන එකතු කරගන්න. මේ ප්‍රමාණය අඩු වෙන හින්දා. ඒත් මම මේක අයින් කරගන්නවා. පස්සේ විස්ක් එකක් අරගෙන මම මෙතන අදී අරන් තියෙන්නේ හෑන්ඩ් බීටර් එක. ඒ හැන්ඩල් එක තමයි අරන් තියෙන්නේ. ඔයාලට ඕන දෙයක්. විස්ක් එකක් අරගෙන හොඳට විස්ක් කරන්නයි තියෙන්නේ. මේක හොඳට අපි 10 minutes වගේ විස්ක් කරගන්න ඕනේ. මෙතනදි සීනි කැට තිබුණට කමක් නැහැ. ඔයා විස්ක් කරන එකෙන් තමයි බ්‍රවුනි එකේ ෆජි ගතිය හොඳටම වට හම්බ වෙන්නේ. ඉතින් විස්ක්. ඉතින් ඔන්න විස්ක් කරලා මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකකට ආවට පස්සේ ඔයාට පුළුවන් අර room temperature එකේ තිබ්බ බිත්තර 3 එකතු කරගන්න. දැන් ඒකත් එකතු කරගෙන ආයෙමත් හොඳටම විස්ක් කරන්න ඕනේ. ඒක ඔයාට විනාඩි 10ක් විතර විස්ක් කරගන්න පුළුවන්. මොකද බිත්තර ටික හොඳට මේ මික්ෂර් එකට කලවම් වෙන්න ඕනේ. මික්ස් වුණාට පස්සේ ඔයාට වැනිලා ගන්න පුළුවන්. වැනිලා මේස හැඳි එකක්. වැනිලා දැම්මම මොකද වෙන්නේ රෙසිපි එකට? හොඳ සුවඳක් එනවා. ඉතින් ඔන්න දැන් මම වැනිලා එකතු කරගත්තා. ඊට පස්සේ මම මෙතනදී ලුණු තේ හැඳි එකක් එකතු කරගන්නවා. තේ හැඳි භාගයක්. මෙහෙමයි. ලුණු ගන්නකොට ඔයා මෙන්න මේ ට්‍රික් එක යූස් කරන්න. මේ බටර් ගන්නකොට මේ රෙසිපි එකට ගන්නවා නම් හොඳයි unsalted butter. ඒ කියන්නේ ලුණු නැති බටර්. එහෙම ලුණු නැති බටර්
ග්‍රෑම් 226ක් අරගෙන අරගත්තොත් ඔයාට පුළුවන් ලුණු තේ හැඳි එකක් එකතු කරන්න. හැබැයි ඔයා ලුණු සහිත බටර් එකක් ගන්නවා නම් මෙතනදී ගන්න තේ හැඳි ප්‍රමාණය අඩු කරන්න. ඒ කියන්නේ තේ හැඳි භාගයක් කරන්න. ඉතින් ලුණුත් එකතු කරගත්තට පස්සේ ආයෙමත් හොඳට විස් කරන්න ඕනේ. දැන් හොඳ ටෙක්ස්ට් එකකට ආවට පස්සේ මොකද කරන්නේ? ඒකට එකතු කරගන්නවා පිටි සහ චොකලට් චිප්ස්. මේ දෙකත් හොඳට එකතු කරගෙන දැන් අපි ගන්න ඕනේ ස්පැචුලා එකක්. ඉතින් මං ගාව තිබ්බ මේ වගේ ලී ස්පැචුලා එකක්. මං ඒකෙන් මේක කලවම් කිරීමක් විතරයි කරගන්නේ. කියන්නේ පිටි ටික නොපෙනෙන තෙක් අපි මේක හොඳට කලවම් කරනවා නෙමෙයි අනිත් පැත්තට පෙරලනවා. මෙන්න මේ විදිහට. ඉතින් මෙහෙම පිටි දැම්මට පස්සේ යට අඩිය පිටි ගොඩාක් එකතු වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා ඔයා මේ විදිහටම හොඳට පෙරලන්න ඕනේ මික්ස්චර් එක යට ඉඳන් උඩට. දැන් ඉතින් කේක් එකට බ්‍රවුන් රෙසිපි එකට දාන්න ඕන සියලු දේවල් දාලා ඉවරයි. දැන් තියෙන මේ විදිහට හොඳට පෙරලගෙන හොඳ ටික් ටෙක්ස්චර් එකට ගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට ට්‍රේ එකක් ලෑස්ති කරගත්තා. මේ ට්‍රේ එක අඟල් 4ක් 4 ට්‍රේ එකක්. ඉතින් ඒකට දාගන්න පාර්ච්මන්ට් පේපර් එකක්. හොඳට දෙපැත්තෙන් උස්සන්න පුළුවන් විදිහට මේක කපලා දාගන්න. දාගෙන ට්‍රේ එකට බටර් ටිකක් ගාගෙන මේ පාර්ච්මන්ට් පේපර් එක ට්‍රේ එකට පේස්ට් කරගන්න. අලව ගන්න. මේ විදිහට හොඳට පාර්ච්මන්ට් පේපර් එක ට්‍රේ එකට අලව ගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයගේ බ්‍රවුනි රෙසිපි එක බ්‍රවුනි මික්ස්චර් එක ඔයාගේ ට්‍රේ එකට එකතු කරගන්න. මේ ටෙක්ස්චර් එක තියාගෙන ඔයාට පුළුවන් ඔයාගේ බැටර් එක ට්‍රේ එකට එකතු කරගන්න. දැන් මම මේ බැටර් එක oven එකට දාන්නයි යන්නේ. මේ බැටර් එක ෆැරන්හයිට් 350ට නැත්නම් සෙල්සියස් නම් අංශක 177ක් වගේ වෙන්න 176ක් 7ක් වගේ වෙන්න විනාඩි 30ක් ඕ විනාඩි 40ක් විනාඩි 30ක් හරි 40ක් හරි oven එකට දාන්න. ඉතින් ඔන්න හරියට විනාඩි 40කට පස්සේ මගේ එක හොඳටම බේක් වුණා. ඉතින් මෙහෙම ගෑරප්පුවක් ගහලා බලන්න ඔයාගේ අඩියේ තෙතමනේ තියනවාද කියලා. එහෙනම් අඩියේ තෙතමනේ තියෙනවා කියන්නේ තව ටිකක් එක්ක බේක් වෙන්න ඕනේ. ඉතින් oven එකෙන් oven එකට ඔයාගේ බේක් වෙන ප්‍රමාණය වෙනස් වෙනවා. බේක් වෙන කාලය වෙනස් වෙනවා. ඉතින් බලන්නකෝ මේ කේක් එකේ ලස්සන දැන් බලන්න මේ කේක් එක ගොඩක් පිපිලා නැහැ. අර බ්‍රවුනි ලුක් එක ඔයාට හොඳටම තියෙනවා මේ රෙසිපි එකේ. ඉතින් පාර්ච්මන්ට් පේපර් එක ඔයාට මෙහෙම ගලවලා ගන්නත් පුළුවන්. නැත්තම් ඔය කඩවල වල තියෙන්නේ පාර්ච්මන්ට් පේපර් එක තියලම කෑල්ල කපා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකද කරන්න යන්නේ පොඩි සැරසිල්ලක්. ඉතින් මම ගාව තිබුණ දිය කරගත්ත චොකලට් චිප්ස් ටිකක් මම මේ විදිහට උඩට එකතු කරගන්නවා. ඒකෙන් තවත් බ්‍රවුනි එක රසවත් වෙනවනේ. ඉතින් ඒකයි මම ඒක එකතු කරගන්නේ. ඉතින් ඒ චොකලට් ටිකත් එක්ක හැපෙද්දි අතරම කේක් එක අමුතු රසක් එනවා. ඉතින් මෙහෙම මම හැන්දක් යූස් කරගෙන
පොඩි ආට් එකක් දානවා චොකලට් චිප්ස් ගනාශකේ. ඉතින් ඔයාට මේක එක දැම්ම කන්නත් පුළුවන්. හැබැයි ෆ්‍රිජ් එකේ දාලා ගන්නත් පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා ගත්තොත් මේ ගනාශකත් එක්ක සෙට් වෙලා බ්‍රවුනි එක හොඳට කන්න බලන්න ඔයාට. ඉතින් මම දැන් කෑල්ලක් කපලා ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක ඇතුළේ පේන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න කේක් එක බේක් වුණාට බ්‍රවුනි එක බේක් වුණාට පස්සේ ඔයා මේක කූලින් ට්‍රේ එක තියන්න ඕන ටිකක් වෙලා. එකපාරම උඩට ගනාශක දාන්න යන්න එපා. මොකද රස් තියෙන කේක් එක. ඉතින් කූල් ඩවුන් වුණාට පස්සේ කේක් එක තමයි ඔයාට ගනාශක එකතු කරගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ ෆජී ලුක් එක. බ්‍රවුන් එක ඇත්තටම හරිම ෆජී බ්‍රවුන් එකක් ඔයාට කෑවහම වෙනස තේරෙයි. හරිම රසයි. ඉතින් ඔයත් හදලා බලන්න.